ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ රජයේ රැකියාව YouTube channel එකට. ඉතින් තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ තවත් long haul truck driving job vacancy එකක්. ඉතින් මම ඔයාලට කියලා තියෙනවා කැනඩාවේ truck drivers ලාට. ඒ කියන්නේ බර වාහන රියදුරන්ට salary එක ටිකක් high. ඒ කියන්නේ ලොකු salary එකක් වෙනවා. ඉතින් පුළුවන් නම් ඔයාලට පළපුරුද්දක් එහෙම ඉල්ලන්නෙත් නැති නිසා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඇප්ලයි කරන්න chance එකක් හම්බුනොත් ඇත්තටම ඔයාලට ලොකු salary එකක් අරගන්න පුළුවන් මේ vacancy එක හරහා. ඉතින් ඔයාලට කරන්න තියෙන මේ vacancy එක තියෙන්නේ කැනඩාවේ. ඉතින් පැයකට Canadian dollars 28.90ක් හම්බ වෙනවා කියලා සඳහන් කරනවා. එහෙම බැලුවොත් ඔයාලට සතියට පැය වැඩ කරන්න පුළුවන් 40ක්. එතකොට ලක්ෂ 11කට වඩා ලොකු සැලරි එකක් ඔයාලට අනිවාර්යයෙන්ම අරගන්න පුළුවන්. ඉතින් පර්මනන්ට් විදිහට තමයි ගන්නෙ. ෆුල් ටයිම් වැඩ කරන්න තියෙනවා. ඒක ඩිපෙන්ඩ් වෙනවා සමහරලාට උදේවරුව, ඒ වගේම හවස, නයිට් එක, වීකෙන්ඩ්ස් ඔය වගේ වර්ක් කරන්න වෙනවා. ඉතින් එතකොටත් එයාලගේ එක්ස්ට්‍රා පේමන්ට්ස් ඔයාලට අනිවාර්යෙන් හම්බ වෙනවා. එතකොට සාමාන්‍ය ලක්ෂ 13ක් 12ක් වගේ සැලරි එකක් අරගන්න පුළුවන්. ඉතින් අධ්‍යාපනික සුදුසුකම් ඉල්ලන්නේ නැහැ, පළපුරුද්ද ඉල්ලන්නේ නැහැ. ඉතින් භාෂාව ඉල්ලන්නේ ඉංග්‍රීසි භාෂාව. ඉතින් ඉංග්‍රීසි භාෂාව සාමාන්‍ය මට්ටමක කෙනෙක් වුණත් ඔයාගේ CV එක ඔයා ප්‍රොෆෙෂනල් මට්ටමින් හැදුවොත් ඔයාලට chance එකක් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන arrange travels, related itineraries and make reservations, drive as part of 2-person team or convoy, ඒ වගේම load and unload goods, ඔය වගේ දේවල් තියෙන operate and drive straight or articulated trucks. ඉතින් ඔය වගේ හැම දෙයක්ම කරන ඒ job role එක ඔයාලට ඒ අදාළ කම්පැනි එකකින් ඔයාලට ට්‍රේනින් එකක් දෙනවා. ඉතින් ඒ ගැන බය වෙන්න එපා. අනිවාර්යෙන් පුළුවන් නම් try කරන්න. මොකද ඒජන්සි එකක වගේ ඔයාලට payments මුලින් කරලා apply කරන vacancies නෙමෙයි මේවා. after visa තමයි payments කරන්න තියෙන්නේ. ඉතින් සමහර vacancies තියෙනවා අපේ channel එකේ වගේම දාලා තියෙනවා අපේ app එකේ. ඉතින් app එකේ බලන්න පුළුවන් නොමිලේ visa දෙන ඒවා. එතකොට free accommodations ඒ දෙන job vacancies පවා තියෙනවා. ඉතින් try කරන්න. chance එකක් ලැබුණොත් ඒක ලොකු opportunity එකක් වේ ඔයාලගේ මුළු life එකේම. ඉතින් try කරන්න හැමෝටම chance එකක් ලැබෙන්න කියලා wish කරනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.